මොකද ගම්මානේ ලස්සන වනාන්තරයක් තිබ්බා. ඒ වනාන්තරේ කාලකණ්ණි කරපු තුන් දෙනෙක් ගැන තමයි අද අපි කතාවෙන් කියන්න යන්නේ. අපි එහෙනම් කතාවෙන් යමු. බස් වාහන දහසකට වඩා ආයුබෝවන් මම ඇත්තෝ. ඇත්ත බොල එච්චර කල් ජීවත් වෙලා ඉන්න. අවුරුදු 70කට ආවට ආයුබෝවන් කිව්වේ. උඹට කොහොම 100ක් ඉන්න බෑ බොල. උඹත් එච්චර කල් ඉන්න බෑ බොල. උඹ ගන්න ජරාව හැටියට. මේ කටවා පලයන් බං.ញញඇත්තෝ. උඹ පටන් ගනි. මූ මේ මොකෙද්ද බං? අනේ මේ ඇත්තා තියන්නේ නෑ කටේ රහ. අනේ මේ හින්දා අඩු වයසෙන් වලට ගියා මේ ඇත්තා. නෑ ඔතෝ මං ගන්න කියන්න හදපු එක. ආ මං සින්දුවක් ඇදුවා නේ. හරි නැත්තම් හරි නැත්තම් නෑ. මේ ඒක වෙන්නේ නෑ කියලා ගමනාල එක්කම හරි. සින්දු කියන්නේ මෙතන. බය වෙන්න එපා කියලා ඇත්තෝ. මං ගැම්මකින් එක්කයි නම් ගමරාල. ආ ඉතින් හිනා වෙවි ඉන්න. බං පලයන් පුසුරුම එක්කම හරි. සුමනෙන් මක් කරනවද කො හැංගිලා. දෙන්න ඔකට වැඩ. තෝ ගුලි කනවා දෙයක් ගුලි නෙවෙයි තව පොඩි කනවා නඩු බං. ඒ ඇයි බං? ඒක නෙවෙයි බං මං වඩි වෙද්දි පොලිසියෙන් ආවා. ඒක නෙවෙයි මේ උඹලා මොකද මේ පැත්තේ? අර අපේ ලොකු අයියා උඹට එන්න කිව්වා බං. ආ එහෙනම් මම යනවා. උඹ ඔතන ඉඳහන්. කාකි ඇඳුම් ඇඳගත්ත දෙන්නෙක් ආවොත් උන් එක්ක පලයන් මං යනවා. හරි ඒක බය වෙන්න බං තමුසේ යනවාකෝ. මූ එහෙනම් අද ඉවරයි. අපි ගියා කොල්ලෝ. ගමරාල. ගමරාල. මොකද බං මොකද? කොයි යන්නේ? මම යනවා බං මේ මැරෙන්න. මැරෙන්න යන්න කලින් පොඩි වැඩක් තියෙනවා. මොකද්ද යකෝ ඒ? අපේ ලොකු අයියට පොඩි ගණිත බේර ගන්න තියෙනවා. ආ ඔව් ඔව් ඔව්. උන් මට රුපියල් 1000 නෑ. යමන් යමන්. ආ යන්න. මේ ගමරාල මුන් දෙන්නට හොඳ මොලයක් උඹට තියෙනවනේ. ඒක මම උඹට කතා කරේ. මුට මොලේ නැත්තම් මු නැට්ටෙල්ලා ඕස්ට්‍රේලියාවට යයි. අනේ බොල මූ නැට්ටෙල්ලා ගියේ ඕස්ට්‍රේලියා නෙමෙයි බං. අපායි අපායි අපායි. අනේ අනේ මේ මං ගැන බොරු වරරාව ඕනේ නැහැ. මේ මොකද වෙන්න ඕනි කියනවක? මේ උඹ සුමනව දන්නවනේ. කියපන්කෝ කියපන්කෝ දන්නවා. මේ සුමනගේ නැට්ටෙල්ලා කොහෙවත් යන්න බැහැ. උඹ නැට්ටක් තියෙද බොල? ඇයි උඹ හිතුවද ඌ එන්න දඩ බස් එකේ නැට්ටෙල්ලා යන්න? මේ මේ කියන් කියන් ඇයි කතා කරේ කියලා? ගමරාල මේකයි කාරණාව. ගිය පාර සුමනේ අපිව වනජීව කරලා දුන්නානේ. අද ඔකට හොඳ වැඩක් කරන්න ඕනේ. අපි ඕක අල්ලලා දෙමු පොලිසියට. අම්මා ඒක නම් මරුවක් දාත ඈ. ඒ කරුම එක් කරු එක් කරු. මේ ඕකට අපි දෙමු බං හොඳ ආතල් එක. ආ මේ ආතල් කොතනද? මම එතන ඈ. හරිද? මොකෝ කියන්නේ ඉතින් ගමරාල? උඹලා කැමැත්තනේ බොල. ඉතින්ញញුන් උඹ අදහසක් කියන්කො බලන්න. ඒක හොඳញញුන් ඇත්තෝ ඒක හොඳයි. මම එච්චර මක් කරාද බොල? කලින් ගමන මේ ගොර ගහලා එන්න කියන්නේ නෑනේ. අදහස් නේ බං උඹලගේ. කෝ ඉතින් මන් දන්නේ නෑනේ ඕවා. උඹලා දෙන්න දැන් මට කතා කරේ මගේ ණය ගෙවන්න නේ. රුපියල් 1000. දැන් මම ණය බේරුවම හොඳයි කියලා මට හිතෙනවා. දෙනවා උඹට 1000. පලයන් යන්න මගේ. කලින් කිව්වනේ යනවනේ උඹලා කැලෑවන්න වල පින්න. පලයන්. මේ දැන් ඌව පන්න ගත්තා. දැන් උඹ ගියා මොකද කරන්නේ කියලා? අපි මුර කහ පාට ටොපිය කවමු. ටොපියක් කළා ගොම්බෙත් යන්නේ. කමක් නෑ කමක් නෑ. ඉතින් මූට අද වැඩි. මොකද බං මේ අර වෙලාවේ කතා කරන්නේ මටත් නඩු කන්න වෙනවා නිකන්. වැදිලා වගේ රඟපාපන්. මේ සුමනේ බොරු මනස දාන්න එපා. මේ මනස හොඳට අපිට තේරෙනවා නේද? ඈ අපි පොඩි ඉක්මනට ටොපිය කවමු. මේ අපිත් නම් අඟහරු වල උඹත් නම් අඟහරු වලට සුපිරි බං. ඒ මේ අඟහරු නෙවෙයි බං. ඇයි කතා කරේ කියහන්කෝ? කතා කරේ ටොපියක් කවන්න. ආ ටොපියක් නම් දෙනවා මට. ඒ බං ඒකෝ බෙට්ටක්. ආ ටොප්පේ. 2 hours later. ඊ කළුවර අයියෝ ඒ ලයිට් එකක් මේ. ඕයි. මල් පාර. මට.